හොඳයි යාළුවනේ අපි යන්නේ මේ දවස්වල සෝෂල් මීඩියා වල ගොඩක් ජනප්‍රිය මාතෘකාවක් තියෙන තැනක් බලන්න. පිඹුරුත්තය මේ කියන ජලාශය බලන්න යන්නේ. මෙහෙමයි මෙතනට දැන් අපි ආවෙන අම්පරි දකින්නකොට මහවයට එන්න ඕන. මහවයට ඇවිල්ලා මහවය පාරේ එන්න ඕන. අරලගංවිල පාරේ ඇතුළට එන්න ඕන. ඉතින් ඒ ඇතුළට ඇවිල්ලා අපි දැන් මෙතන ඉන්නවා මේ ලස්සන view point එකක් දැක්කා. ඉතින් එතන ඉන්නවා. ඊට අමතරව මේ එනකොට පාරේ ලස්සන ගොඩක් තියෙනවා ලස්සන ලොකේෂන්. ඉතින් ඒ තැන්වල ඔයාලාට ඕන නම් ඇවිල්ලා එන්ජොයි කරලා යන්න පුළුවන්. හැබැයි ප්‍රවේශමෙන් එන්න ඕන මොකද වනාලි ඉන්නවා. අපි ආපු පාර සෑම තැනම මම හිතන්නේ වනාලි අපි ගණන් කරන හැටියට වනාලි දැනට හම්බුණා 20ක් විතර. ඉතින් ඒ වගේ ගොඩක් ඉන්නවා. තව ඉස්සරහටත් හම්බේ. යමු ඉස්සරහට. අපි ඉස්සරහට ගිහිල්ලා හම්බෙමු. අපි දැන් මේ පාරේ යනකොට පොඩි දර්ශනයක් දැක්කා මේ අලුත් ඉන්නවා. යාළුවා මම හිතන්නේ මේ ඇත්තටම අර ඇස් වලින් කඳුළුත් එනවා යාගේ මේ අසනීප තත්ත්වයෙන් ඉන්නේ කකුලත් එක කකුලක් මම හිතන්නේ මේ ඩැමේජ් වෙලා තියෙනවා නැමිලා වගේ. මේ ඇත්තටම සාමාන්‍ය අනිත් අලින්ට වඩා ගොඩක් වෙනස් ඒක ආගේ. ඇත්තටම ළඟටම ඇවිල්ලා බලන්න අර ඇස් වල තියෙන කඳුළු ඒ කියන්නේ මේ වේදනාව හොඳටම පේනවා. මේ අලියා මම හිතන්නේ නිතරම ඉන්නවලු මෙතන මේ යන පාරේ හැමෝම කියන්නේ මෙයා නිතරම මේ එනවලු. එතකොට මට කැම එහෙමත් මිනිස්සු දෙනවලු. මේ පාරේ මම හිතන්නේ මේ අරගංගල පාරේ යනකොට සුලභ දර්ශනයක් කියලා කියනවා මේ අලියාව. ඇත්තටම මේ අනිත් අයට වඩා ගොඩක් විශේෂයි. අසනීප තත්ත්වෙන් ඉන්නේ කිසි ප්‍රචණ්ඩකාරී තත්ත්වයකුත් නැහැ. බලන්නකෝ. යාළුවනේ අපි දැන් ඇවිල්ලා ඉන්නේ පිඹුරුත්තය කියන ජලාශයට. මම නම් හිතුවේ මේ සමාජලාවල ප්‍රතිචාර වුණහන්දා කට්ටිය කොට කිව්වේ කියලා. නමුත් අපේ වෙලාවට මම දැන් අපේ නෝට කට්ටිය ඉස්සරහ නැහැ. ඔයාලට දැන් ගන්න පුළුවන් වෙනවා ඉස්සරහට වීඩියෝ එකකින් කොහොමද තියෙන්නේ කියලා ජලාශය. ඉතින් යමු. අපි තවද පල්ලයට බහැලා නාන්න තියෙනවා නාලා මේ සෞඛ්‍යයක් කරලා ඉස්සලා එන්ජොයි කරලා ඉස්සරහට හම්බු බලන්න කොහොමද කියලා. फ्रेंड्स ඇත්තටම මාර චිල් එකක් තියෙන මෙතන. මම මෙතන පුංචි දෙයක් ඔයාලට කරන්න යනවා. මෙතන ඔයාලට පේන මෙන්න මේ වතුර ඇතුළට Nokia 2.5 ෆෝන් එක මම අරන් යන්නේ. එන්න මාත් එක ඇතුළට යන්න. මොකද වෙන්නේ බලමු. ඇතුළෙන් කොහොමද වතුර වැටෙන්නේ කියලා. එන්න ඔයාලා. Nokia 2.5 ෆෝන් එක. දැන් අපි ඉන්නේ වතුර ඇතුළේ බලන්න. ඔයාලට පේනවද ඔන්න ඔය විදිහට.
ඉතින් දැන් අපි ගමනේ අවසානට අවිල්ලා ඉන්නේ. ගමන ගැන කියනවා නම් ගොඩක් දේවල් බලන්න තියෙනවා ඉස්සරහවද වීඩියෝ එකේ දකින්න ඇති. ඇත්තටම වනාලී තමයි ගොඩක්ම සුන්දර අත්දැකීමක් වෙන්නේ. ඊට අමතරව අතන නාපු විදිය ඒ වගේම ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ වගේ දේවල් තව ඉස්සරහට ඔයාලට බලන්න පුළුවන් වෙනවා. රැඳෙන්න ට්‍රැවල් විතරත් එක්ක ලස්සන ගමනක් යමු. වීඩියෝ ආරම්භයේ ඉඳන්ම තව අවසානට යනකොට තව ගොඩක් දේවල් තියෙනවා බලන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.